මංගල සමරවීර මැතිතුමා ඇත්ත වශයෙන්ම දේශපාලන ශේෂ්ත්‍රයේ හිටපු අපූර්වම චරිතයක්. එතුමා ඉතාමත්ම ප්‍රතිපත්තිගරුකව තමන්ගේ දේශපාලන කටයුතු ක්‍රියාත්මක කරපු පුද්ගලයෙක්. ස්ථිර ප්‍රතිපත්තියක ඉඳගෙන ස්ථිර ස්ථාවරයක ඉඳගෙන මොනම ආකාරයකින්වත් නොසැලී කාටවත් දෙවෙනි වන්නේ නැතුව ඒ තමන් විශ්වාස කරපු ප්‍රතිපත්තිය අකුරටම පිළිපදින්නට එතුමා කටයුතු කළා. මොනම ආකාරයකින්වත් එතුමා දරපු දේශපාලන ප්‍රතිපත්තිය, සමාජ ප්‍රතිපත්තිය, ආර්ථික ප්‍රතිපත්තිය, ඒ වගේම අන්තර්ජාතික විදේශ ප්‍රතිපත්තිය එතුමා ඒව වෙනස් කරේ නැහැ. ඒ නොවෙනස් වීම තුල යම් යම් අවස්ථාවන් වලදී දේශපාලන හැලහැප්පීම්, මත ගැටුම්, විවිධාකාර වූ මතිමතාන්තර වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. මොනම අවස්ථාවකදීවත් තනතුරු මත යැපුණු චරිතයක් නොවේ මංගල සමරවීර චරිතය. තමන්ගේ ප්‍රතිපත්තියට අනුකූලව, ඒ දර්ශනයට අනුකූලව ඒ වැඩ කටයුතු ක්‍රියාත්මක නොවුණා නම් මොහොතකටවත් එතුමා එතන රැඳී සිටියේ නැහැ. ඒ ගුණාංගය අපි අගය කරමු. හෘද සාක්ෂියට එකඟව එතුමා හැම විටම කටයුතු කරා. ඒ තුල ජනතාව තුල, ජන සමාජයේ විවිධ තලයන් තුල එතුමා ලොකු විශ්වාසනීයත්වයක් ගොඩනැගුවා. මහජන පිළිගැනීමකට එතුමා ලක් වුණා. සමහරෙක් එතුමා දරපු මතිමතාන්තරත් සමග එකඟ වුණේ නැහැ. නමුත් ඔහු හිටපු ස්ථිරසාර ප්‍රතිපත්තිවල ස්ථිර තැනක ඉඳගෙන, ස්ථිර ස්ථාවරයක ඉඳගෙන ඒ කටයුතු කරපු ආකාරය බොහෝ දෙනා අගයීමට ලක් කළා. මංගල සමරවීර මැතිතුමා මනා ආර්ථික කළමනාකරණය පිළිබඳව ලොකු විශ්වාසයක් තිබුණා. විශේෂයෙන් මුදල් අමාත්‍යවරයා හැටියට සාර්ව ආර්ථික විචල්යන් පිළිබඳව, මැක්‍රෝ ඉකොනොමික් ඉන්ඩිකේටර්ස් පිළිබඳව එතුමා ලොකු විශ්වාසයක් තිබුණා. විශේෂයෙන්ම ආර්ථික වර්ධන වේගය ඉහළ දැමීම, උද්දමනය අවම කිරීම, ත්‍රිත්ව හිඟතාවයන් වලින් තොරව ආර්ථිකය මෙහෙයවීම, විදේශ විනිමය සංචිත ඉහළ මට්ටමක පවත්වාගෙන යාම, අපනයන කේන්ද්‍රීය ආර්ථික වර්ධන රටාවක් තුළ නූතනවාදයට, නව තාක්ෂණයට, කෘතිම බුද්ධියට, තොරතුරු තාක්ෂණ පරිගණික විද්‍යාවට මුල් තැන ලබා දීලා රට ගොඩනැගීම මේ යනාදී වශයෙන් වැදගත් නූතනවාදී සංකල්ප අනුගමනය කරමින් රටක සාර්ව ආර්ථික විචල්යන් පරිණතව මෙහෙයවීම තුළ රටක් ගොඩනැගිය යුතු ආකාරය පිළිබඳව එතුමා ලොකු විශ්වාසයක් තිබුවා. ඒ වගේම එතුමා හැම අවස්ථාවකදීම එතුමා වෙත එල්ල කරපු
ඒ විවිධ චෝදනාවලට විවේචනවලට එතුමා ඍජුවම පිළිතුරු ලබා දුන්නා. ඍජු භාවයේ කියන ගුණාංගය මංගල සමරවීර මැතිතුමාගේ මේක ඇඟේ තිබුණු දෙයක්. කිසිම දෙයකට මොනම ආකාරයකින්වත් එතුමා බිය වුණේ නැහැ. එඩිතර චරිතයක්. ඒ වගේම Tamanට එල්ල කරපු විවේචනවලට චෝදනාවලට බොහොම එඩිතරව ඍජුව පිළිතුරු ලබා දෙන්නට එතුමා හැම අවස්ථාවකදීම උත්සුක වුණා. අපිට මතකයි විවිධ මාධ්‍යයන් එතුමාගේ ක්‍රියාකලාපයන් විවේචනයට ලක් කරනකොට එතුමා ඒ හැම දෙයක්ම හොඳ හිතින් බාරගත්තා. කිසිම දවසක ඒ චෝදනා එල්ල කරපු කණ්ඩායම් වලට පහර දෙන්නට ගියේ නැහැ. මර්ධනය කරන්නට ගියේ නැහැ. සමහර අවස්ථාවලදී ධනාත්මක හරාත්මක විවේචන වලින් එතුමා යම් පාඩම් ඉගෙනගෙන යම් යම් සංශෝධනයන් කරන්නටත් එතුමා පැකිලුනේ නැහැ. විශේෂයෙන්ම අද වගේ දවසකත් ගරු කතානායකතුමනි මාධ්‍ය නිදහස පිළිබඳව අපි ලොකු වටිනාකමක් ලබා දෙන්නට ඕනේ මේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදය තුල. කවුරු විවේචන එල්ල කරත් ඒ විවේචන වලට ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුල නිදහස් නිවහල් ශ්‍රී ලංකාවක් තුල නිදහස් නිවහල් භාවය සුරකින්න රටක් තුල අපි ඒ හැම විවේචනයක්ම හොඳින් බාර අරගෙන ඒවට මුහුණ දෙන්නට ඕන. මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමති මම හිතන්නේ මේ ආණ්ඩුවත් බලයට ගෙන එන්නට ලොකු කාර්යභාරයක් ඉෂ්ට කරපු ගරු අගමැතිතුමත් මම හිතන්නේ දන්නවා සුදත්ත තිලක්සිරි මැතිතුමා අදටත් මරබියේ ඉන්නේ. අදටත් එතුමාගේ ජීවිතේ අනාරක්ෂිත භාවයකින් එතුමා සිටින. මම ගරු අග්‍රාමාත්‍යතුමාට යෝජනා කරනවා කරුණා කළා එතුමාට කතා කරලා එතුමාව සම්බන්ධ කරගෙන එතුමාට එල්ල වෙන යම් කිසි අභියෝග තිබෙනවා නම් මරණ තර්ජන තිබෙනවා නම් ඒ සියල්ලටම යම් විසඳුමක් ලබා දෙන්න. ඒක ඇත්ත වශයෙන්ම මංගල සමරවීර චරිතයට කරන උපහාරයක්. ඒ මොකද මංගල සමරවීර මැතිතුමා කිසිදාක තමන් විවේචනය කරපු මාධ්‍ය පාර්ශ්වයන් පසුපස ලුහු බැඳලා පලිගන්නට ගියේ නැහැ. එනිසා කරු අග්‍රාමාත්‍යතුමත් සිටින මේ අවස්ථාවේ මම ඉල්ලීමක් කරනවා තත්වරක් සුදත්ත තිලක්සිරි මැතිතුමා මාව දිනවන්න කටයුතු කරපු පුද්ගලෙක් නෙවෙයි. ඔබතුමන්ලගේ පාර්ශ්වයේ දිනවන්න කටයුතු කරපු පුද්ගලෙක්. හැම වේදිකාවක් පාසා ලොකු කාර්යභාරයක් කරපු පුද්ගලෙක්. එතුමාව ආරක්ෂා කරන්නට එතුමාගේ ජීවිතය ආරක්ෂා කරන්නට ඔබතුමාගේ වගකීම බාරගනී කියලා මම විශ්වාස කරනවා. ගරු කතානායකතුමනි විශේෂයෙන්ම ඕනම දේශපාලන ගමනක් තුල විවිධ මත තිබෙනවා විවිධ න්‍යායන් තිබෙනවා විවිධ ප්‍රතිපත්තීන් තිබෙනවා. ඒ ප්‍රතිපත්තීන් පිළිබඳව විවිධ කණ්ඩායම් විවිධ කොටස් වලට බෙදලා තර්ක විතර්ක කරගන්න. මට හොඳින් මතකයි මංගල සමරවීර මැතිතුමත් සමග මමත් බොහෝ අවස්ථාවල ලොකු සංවාදයක නියලු. මංගල සමරවීර මැතිතුමා තරයේ විශ්වාස කරා නව ලිබරල්වාදී දර්ශනය. මම තරයේ විශ්වාස කරනවා සමාජ ප්‍රජාතන්ත්‍රවාදී මානුෂීය ධනවාදී ක්‍රමවේද. ඉතින් මට මතකයි බොහෝ අවස්ථාවන් වලදී එතුමත් සමග බොහොම හිතවත් භාවයෙන් එනමුත් දැඩි ලෙස අපි
යෝජනා අදහස් හුවමාරු කරගත්තා. අපි චුටි දෝනි ඔයා ලොකු වෙලා කවුරු වෙන්නද කැමති? අපි ඔබේ සිහින මාවත සරසන්නෙමු. දහස් ගණනක් ශ්‍රී ලාංකික සිසුන්ගේ වෛද්‍ය සිහිනය සැබෑකරදුන් IMC Education විදේශීය වෛද්‍ය අධ්‍යාපනයේ දේශීය සන්නාමය. දැන්ම අමතන්න 077 30 888 40 ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ අනුමැතියලත් ලොව ප්‍රමුඛතම විශ්වවිද්‍යාල සඳහා සිසුන් යොමු කෙරේ. අපේ ස්ථාවරයන් වල ඉඳගෙන ඒ ප්‍රතිපත්ති පිළිබඳව වාද විවාද කරා. ඒ හැම වාද විවාදයකින්ම අපි දෙපළම හොඳ පාඩම් ඉගෙන ගත්තා. හොඳ අදහස් ලබා ගත්තා. ඒ සාකච්ඡා තුළ මා විශ්වාස කරන අපි දෙපළටම ලොකු අගයක් එකතු වුණා. ලොකු වැලියු එඩිෂන් එකක් සිද්ධ වුණා. විශේෂයෙන්ම මංගල සමරවීර මැතිතුමත් මාත් අතර මූලාරම්භයේදී ඒ තරම්ම හිතවත් භාවයක් තිබුණේ නැහැ. මම ඒක කියන්නට ඕන. අපි සත්‍යවාදී වෙන්නට ඕන. නමුත් කාලයාගේ ඇවෑමෙන් එතුමාගේ ඒ දැඩි ස්ථාවරයේ තිබෙන එතුමාගේ තිබෙන ලිංගතු භාවය පිළිබඳව අපි අවබෝධයක් ලබා ගත්තා. එලෙසම එතුමා අපි පිළිබඳවත් ඒ අවබෝධයක් ලබාගෙන ඒ අන්‍යෝන්‍ය විශ්වාසය තුළ අපි කටයුතු කරන්නට ඉදිරිපත් වුණා. විශේෂයෙන්ම මගේ දේශපාලන ජීවිතයේ අවස්ථාවන් දෙකකදී මම විශේෂයෙන් සඳහන් කරන්නට ඕන මංගල සමරවීර මැතිතුමාගේ දායකත්වයේ සහයෝගයේ නායකත්වයේ ශක්තිය මට බොහෝ ලෙස ඉවහල් වුණා. නිවාස ඇමතිවරයා හැටියට කටයුතු කරන අවස්ථාවන් වලදී එතුමා කිසිම පැකිලීමකින් තොරව වැඩි මුදල් ප්‍රමාණයක් නිවාස අමාත්‍යංශයට වෙන් කරලා හැම අවස්ථාවකදීම හැම වසරකදීම මූල්‍ය සහ භෞතික ප්‍රගතිය පිළිබඳව ලොකු අගයීමක් කරලා එතුමා හැම අවස්ථාවකදීම වෙන් කරපු මුදල් ප්‍රමාණය වැඩි කරලා නිවාස වැඩසටහන ඉදිරියට ගෙන යන්නට එතුමා ලොකු ශක්තියක් ලබා දුන්නා. ඒ වගේම මට හොඳින් මතක් වෙනවා ජනාධිපතිවරණය පිළිබඳව අපේක්ෂකින් ඒ තෝරා ගැනීමේ කර්තව්‍ය ඉටු වෙන මොහොතේදී මාව අපේක්ෂකයා බවට පත් කරන්නට අපේ තිබුණා නිකන් නිල නොවන ප්‍රාථමික වැඩපිළිවෙලකුත් ප්‍රයිමරි සිස්ටම් එක. පළවෙනි රැස්වීම මං වෙනුවෙන් පැවැත්වුවේ බදුල්ලේ අපේ හරින් ෆර්නෑන්ඩෝ මැතිතුමා. ඒක මං කිසිදාක අමතක කරන්නේ. ඒ වගේම දෙවෙනි රැස්වීම පවත්වලා ඒ මගේ අපේක්ෂකත්වය ශක්තිමත් කරවන්නට තහවුරු කරවන්නට ඒ දැවැන්ත ජනතා රැළිය සංවිධානය කරේ දිවංගත ගරු මංගල සමරවීර මැතිතුමා. තවත් අවස්ථාවන් රාශියකදී එතුමා මට සහයෝගයේ ශක්තිය ලබා දීලා තිබෙනවා. නමුත් මේ කරුණු දෙක මගේ හිතේ සදාකාලිකව සනිටුහන් වන කරුණු දෙකක්. ඒ වගේම ගරු කතානායකතුමනි විශේෂයෙන්ම ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්න ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදයන් ආරක්ෂා කරන්න ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යූහය රැකගන්න එතුමා හැම විටම කටයුතු කළා. දැන් අද උදේ පාන්දරම කතා බහට ලක් වුණා ආංශික කාරක සභා පිළිබඳව. අද මංගල සමරවීර මැතිතුමා මේ මැති සභාවේ හිටියනම් එතුමා ශෝක යෝජනා නෙවෙයි මොන යෝජනාව තිබුණත් එතුමා ආංශික කාරක සභා ස්ථාපනය කළ යුතුමයි. මාස 24ක් මේක කල් දැමීම ප්‍රජාතන්ත්‍ර විරෝධී කියන තර්කය එතුමා අනිවාර්යයෙන්ම නොබියව ඉදිරිපත් කරනවා. ඒ මොකද එතුමා ප්‍රජාතන්ත්‍රවාදය
රැකගන්නට හැම අවස්ථාවකදීම නොපැකිලිව නොබියව එඩිතරව ඉදිරිපත් වුණු ප්‍රජාතන්ත්‍රවාදය දිනවන්නට කැපවුණු දේශපාලන නායකයෙක්. ඒ වගේම එතුමා දේශපාලන ශේෂ්ත්‍රයේ ඉදිරියට ආපු ඉදිරියට ගෙනාපු ඒ මැතිවරණ කොට්ටාස එතුමා කවදාවත් අමතක කරේ නැහැ. මාතර ආසනයේ ජනතාව අමතක කරේ නැහැ. මාතර දිස්ත්‍රික්කයේ ජනතාව අමතක කරේ නැහැ. අද මාතරට යනකොට ඇස්වලට පෙනෙනවා එතුමා කරපු ඒ දැවැන්ත සංවර්ධන. මාතර දිස්ත්‍රික්කයේ එතුමා දියත් කරපු සංවර්ධන වැඩ කටයුතු තුලින් අදටත් මාතර දිස්ත්‍රික්කයේ ජනතාව එතුමා කරපු සේවාව සදා අනුස්මරණය කරනවා. ඒ වගේම ගරු කතානායකතුමනි එතුමා පරිසරයට දැඩි ලෙස ඇලුම් කරා. පරිසරය රැකගන්නට පරිසරය ආරක්ෂා කරන්නට රක්ෂිත ප්‍රදේශ සුරක්ෂා කරන්නට එතුමා බොහෝ විට කටයුතු කරා. විශේෂයෙන්ම පරිසර හිතකාමියෙක් හැටියට පරිසර හිතකාමී සංවර්ධන රටාවකට මුල පුරන්නට එතුමා මුදල් ඇමතිවරයා හැටියට කටයුතු කරා. ඒ වගේම ජාත්‍යන්තර ප්‍රජාවත් සමග අත්වැල් බැනගෙන පරිසර හිතකාමී තිරසර සංවර්ධන වැඩසටහන් වලට එතුමාගේ පූර්ණ ආශිර්වාදය ලබා දුන්නා. පරිසරය ගැන කතා කරනකොට ගරු අග්‍රාමාත්‍යතුමනි මම කැමතියි ඔබතුමාගේ අවධානය යොමු කරන්න මංගල සමරවීර මැතිතුමා ඒ ආදරය කරපු ඒ පරිසර සංරක්ෂණ රටාව අද වෙන විට යම් තර්ජනයකට ඔබ අපි සියලු දෙනාම ඇලුම් කරන හම්බන්තොට දිස්ත්‍රික්කයේ බෝගහවැව රක්ෂිතය අද දැවැන්ත අභියෝග රසකට මුහුණ දෙනවා. ඔබතුමාගේ අවධානය යොමු කරන්නයි කියන බෝගහවැව රක්ෂිතය තිස්ස කතරගම පාරේ ජූල් පල්ලම උඩත්තාවේ ඒ වන රක්ෂිතය තුළ යම්කිසි රේස් පිටියක් සකස් කිරීමේ සූදානමක් තිබෙනවා. රේස් පිටිවලට විරුද්ධ වෙන්න අවශ්‍ය නැහැ. ඒ සංවර්ධනයත් අපිට අවශ්‍යයි. රටකට අවශ්‍යයි. හැබැයි සංවර්ධන කටයුතු ක්‍රියාත්මක කිරීමේදී ජනතාවාදී ප්‍රමුඛතා ඉලක්ක මොනවද කියලා අපි හඳුනා ගන්නට ඕන. නමුත් මම ඉල්ලීමක් කරනවා බෝගහවැව රක්ෂිතය විනාශ නොවන ආකාරයට ඒ සංවර්ධන ව්‍යාපෘති දියත් කරන්නට පරිසර හිතකාමීව තීරසරව කටයුතු කිරීමත් මංගල සමරවීර මැතිතුමාගේ පරිසර හිතකාමී දර්ශනයට කරන දැවැන්ත ආශිර්වාදයක් ගෞරවයක් කියන එක මම මතක් කරන්නට කැමතියි. ජාත්‍යන්තර ශේෂ්ත්‍රයේ මංගල සමරවීර මැතිතුමාට තිබුණා දැවැන්ත දක්ෂතාවයක්. ඉතාමත්ම සුහදශීලීව තමන්ගේ වාග් ශෛලිය තමන්ගේ වචන හැසිරීම තමන්ගේ සංනිවේදන ක්‍රමවේද උපයෝගී කරගෙන ලොව දිනා ගැනීමේ හැකියාවක් ජාත්‍යන්තරව වැදගත් වන පාර්ශවයන් සමග සාකච්ඡා කොට අපේ මාතෘ භූමියට අගයක් එකතු කරන ආකාරයේ සම්බන්ධතාවයන් පවත්වාගෙන යෑමේ හැකියාවක් එතුමට තිබුණා. මං හිතනවා අපි සියලු දෙනාට ජාත්‍යන්තරයත් සමග ගනුදෙනු කිරීමේදී සමහර විට එතුමා දරපු මතයන් පිළිබඳව අපිට එකඟ වන්නට බැරි වෙන්න පුළුවන්. නමුත් එතුමා ජාත්‍යන්තරය දිනාගන්නට උපයෝගී කරගත්තු ක්‍රමවේදයන් ඒ වැඩපිළිවෙලන් අපිට පුළුවන් ආදර්ශයක් හැටියට අරගෙන ජනතාවාදීව අපේ රටේ ඒකීය භාවය බහුමික අඛණ්ඩතාවය ස්වෛරීත්වය දේශපාලන නිදහස සුරකින ආකාරයට ඒ සම්බන්ධතා ඉදිරියට ගෙන යන්න. ඒ වගේම අවසාන වශයෙන් ගරු කතානායකතුමනි ඇත්ත වශයෙන්ම මංගල සමරවීර මැතිතුමාගේ වාග් ශෛලිය විශේෂයෙන්ම එතුමාගේ
ඉංග්‍රීසි භාෂා හැසිරීමේ ඒ කුසලතාවය ඇත්ත වශයෙන්ම අනගිභවනීය. මම විශේෂයෙන්ම අගය කරන චරිත කිහිපයක් තිබෙනවා. ඉංග්‍රීසි භාෂාව උපයෝගී කරගෙන ඒ තමන්ගේ වාග් ශෛලිය තුළින් වචන හැසිරීම තුළින් ඒ ඉදිරිපත් කිරීම කරන කරපු අපේ දේශපාලන නායකින් රැසක් හිටිය. ඒ නායකින් අතරට මංගල සමරවීර මැතිතුමාත් අනිවාර්යයෙන්ම ඇතුල් වෙනවා. එතුමා විශේෂයෙන්ම මේ උත්තරීතර සභාවේ ඉංග්‍රීසි භාෂාව හසුරුවපු ආකාරය මම කියන්නේ එතුමාගේ සිංහල භාෂා ශෛලිය ප්‍රමාණවත් නැtei කියලා නෑ, ඒකත් හොඳයි. නමුත් මං හිතන්නේ ඉංග්‍රීසි භාෂා ශාස්ත්‍රයේ එතුමාගේ වාග් ශෛලිය ඉතාමත්ම ශක්තිමත්, අති උත්තරීතරයි. මං පිළිගන්න කැමති අපේ මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමා, ඒ වගේම ලක්ෂ්මන් කදිරගාමර මැතිතුමා දිවංගත, ඒ වගේම දිවංගත අනුර බණ්ඩාරනායක මැතිතුමා ඇතුළු, ජයා ජයවර්ධන ජනාධිපතිතුමා ඇතුළු ඒ විශිෂ්ට ප්‍රශස්ත නායකින් රැසක් ඒ ඉංග්‍රීසි භාෂා ශෛලිය ඒ හැසිරීමේදී ඉතාමත්ම තමන්ගේ කුසලතාවය ප්‍රගුණ කරගත් ආකාරය හැමදාම මම දුටු දෙයක්. ඒ හා සමානයි මංගල සමරවීර මැතිතුමත් මේ උත්තරීතර සභාවේ ඉංග්‍රීසි භාෂාවෙන් කතාවක් කරනකොට මම හැම වෙලාවකදීම ඒ හොඳින් අසා සිටියා. ඒ මන්ද අපිට පාඩම් රසක් එතුමාගේ කතා ශෛලිය තුළ, ඒ වගේම කතාව තුළ ගම්ම්‍ය වුණු තොරතුරු කරුණු කාරණා ඇතුළත්ව අපිට බොහෝ දේ ඉගෙන ගන්නට අවස්ථාව ලැබුණා. අවසාන වශයෙන් ගරු කතානායකතුමනි, මංගල සමරවීර මැතිතුමා කියන්නේ මේ රටේ දේශපාලන ශාස්ත්‍රයේ බිහි වුණු ප්‍රබල චරිතයක්, වැදගත් චරිතයක්, ඒ වගේම මානව හිතවාදියෙක්. මනුස්සකමට මුල් තැන දුන්නා. මනුෂ්‍යත්වයට ප්‍රමුඛතාවය ලබා දුන්නා. මානුෂීය ගුණාංග එතුමා තුළ තිබුණා. මනුස්සෙක් දුකට පත් වුණාම හැම අවස්ථාවකදීම දුක තුනී කරන්නට, දුකට පිහිටවන්නට, දුකට පත් වූ පුද්ගලයා සැපතට පත් කරන්නට එතුමා ඉදිරිපත් වුණා. එනිසා මේ අවස්ථාවේ එතුමාගේ සහෝදරිය ප්‍රමුඛ පවුලේ සියලුම දෙනාට අපගේ එතුමාගේ අභාවය පිළිබඳව දැඩි ශෝකය, කනගාටුව, සාතිශය සංවේගය පළ කරමින් මංගල සමරවීර මැතිතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. You're watching the Life Traveller channel.